තරුණ තරුණියනි, ආදරණීය තරුණ තරුණියනි, අද දවසේ ඔබ දන්නවා මේ තිරේ දිස්සලා මොනා ගැනද කතා කරන්න කියලා. මේ පොඩි වචනය එහෙම නැත්නම් මේ පොඩි අකුරු හතර ජීවිතයක් පසුතැවීමකට ගෙන්නන්නත් පුළුවන්, ජීවිතයක් සාර්ථක කරන්නත් පුළුවන්. මේ දවසේ ඔබ කොහේ හිටියත් සමහර විට මේ කැමැත්ත කියන වචනය තමාගේ හිතුමනාපයට ගත නිසා අද වෙනකොට තමන් පසුතැවීමකට ලක් වෙලා ඇති, තනි වෙලා ඇති, කවුරුත් සලකන්නේ නැතුව ඇති, කිසි කෙනෙකුගේ උදව්වක් නැතුව ඇති, කවුරුත් සත පහක්වත් දෙන්නේ නැතුව ඇති. ඇයි මේ වචනය ඇවිල්ලා දීලා තියෙන්නේ? සමහරට අපිට පාවිච්චි කරන්න පුළුවන්, අපේ මුරණ්ඩුකමටත් පාවිච්චි කරන්න පුළුවන්, කාගේවත් කියන දේ අහන්නේ මගේ කැමැත්ත කියලා පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි තේරුම් ගන්න පුළුවන් මගේ කැමැත්ත නොව මම තව කෙනෙකුට සවන් දෙය යුතුයි කියන ඒ දේත් අපි හිතන්න පුළුවන්. මම ඔබට මේ දවසේ කියන්න කැමතියි, ඔබ ඉතා යහපත් පුද්ගලෙක් වෙන්න පුළුවන්, ඔබ ඉතා කීකරු පුද්ගලෙක් වෙන්න පුළුවන්. සමහර විට අපි කිතුණුවෝ පොඩි කාලේ ඉඳලා සබත් පාසල් ගිහිල්ලා අවුරුදු ගණන් දේශන අහලා ඒ වගේ පළපුරුදු දිනපත්. නමුත් අපේ ජීවිතයේ හැම දෙයක්ම අපි යේසුස් වහන්සේට බාර දීලා අපේ කැමැත්ත නොව ස්වාමීනි ඔබගේ කැමැත්ත කියලා තීරණය කරපු අවස්ථා බොහෝ ඇති. සමහර විට අපි තරුණ කඳුරු වලට යනවා, සමහරට සභාවේ යාඥා, ඒ හැම දෙයකින්ම අපි තීරණය කරනවා. නමුත් ජීවිතයේ අවුරුදු 20 18 වෙනකොට ඒක අපේ මිදි යනවා. ඒයි අපිට ජීවිතයට හම්බ වෙනවා මගේ කැමැත්ත තමයි මෙයා කියන සහකාරුවෙක් හෝ සහකාරියක් අපි දකිනවා. ඒ දැක්කට පස්සේ අපිට ඕන විදිහට අපි යේසුස් වහන්සේව හරව ගන්න අපි උත්සාහ කරනවා. ස්වාමීනි මේකට කැමති වෙන්න, මේකට මගේ අම්මා තාත්තා කැමති කරගන්න, මේකට මගේ නෑදෑයෝ කැමති කරගන්න. එහෙම කියලා මේකට ඔවුන්ගේ අම්මා තාත්තා කැමති කරගන්න. එහෙම කියලා අපි උන්වහන්සේට රූල්ස් දානවා. මම කියන්න කැමති එහෙම නෙමෙයි. ඇයි අපිට ඒ කැමැත්ත වුණත් යේසුස් වහන්සේගේ මත තියලා උන්වහන්සේගේ කැමැත්ත මොකක්ද කියලා අපිට දැනගන්න බැරි? ඇයි? ඒක උන්වහන්සේ කැමැත්තද නැද්ද කියලා අපිට දැනගන්න පුළුවන්. නමුත් ඒ කාලේ වයසේ වැරද්දක් හෝ මොකක් හරි දෙයක් නිසා අපි දෙවියන් වහන්සේව නතු කරගන්නවා අපේ කැමැත්තට. ස්වාමීනි මේක ඔබගේ කැමැත්ත තමයි, ස්වාමීනි මේක ඔබගේ කැමැත්ත තමයි. මම ඔබට කියන්න කැමතියි, ඔබ අද ප්‍රශ්නයක ඉන්නවා නම්, තනි වෙලා ඉන්නවා නම්, ඔබට කවුරුත් නැත්තා, ඔබ යම්කිසි පසුතැවීමකට පත් වෙනවා නම්, අවුරුදු ගාණක් ඉස්සරහා ඒ කියන්නේ පස්සට කරපු දෙයක් මතක් කරගෙන පසුතැවීම නැහැ. ඒකේ ප්‍රබලම හේතුව මේ වචනේ ඔබගේ මගේ මුරණ්ඩුකම නිසා කාගේවත් කීමට අපි යටත් නොවි අපි අපේ තීරණේ මත හිටපු නිසා මේ කැමැත්ත නිසා අද අපි බොහෝ විදියට විඳවන්න පුළුවන්. මම ඔබට යමක් කියන්න කැමතියි. යේසුස් උන්වහන්සේ බයිබලයේ මෙහෙම කියලා තියෙනවා. උන්වහන්සේ පියාණන් වහන්සේට කියලා තියෙනවා, ස්වාමීනි ඔබ කැමතිසේක් නම්, එහෙම කියලා තියෙනවා. උන්වහන්සේ කියන ස්වාමීනි ඔබ කැමතිසේක් නම්. අපි ජීවිතයේ යේසුස් වහන්සේට ස්වාමීනි ඔබම කැමතිසේක් නම්. ඇයි දන්නවද? අපේ කැමැත්ත කරනවා නම් උන්වහන්සේ කල්වාරි කුරුසේ පූජා වෙන්න ඕනේ නැහැ. අපේ කැමැත්ත කරනවා නම් පියාණන් වහන්සේ ලෝකෙට ප්‍රේම කරන නිසා පුත්‍රයන් වහන්සේ වන්න ඕනේ නැහැ. මම ඔබට දෙයක් කියන්නම්. අපි දන්වියන් වහන්සේ දවස් 7ක් තිස්සේ දවස් විවිධ දේවල් මෙව්වා. 7 වෙනි දවසේ උන්වහන්සේ නිවාඩු ගත්තා. උන්වහන්සේ මවලා ආපසු හැරිලා බලද්දී හැම දෙයක්ම යහපත් බව දුටුවා. එහෙනම් ඒ තහනම් ගස උන්වහන්සේ යහපත් බව දුටුවේ නැද්ද? අන්න ප්‍රශ්නේ.
ඒ තහනම් ගස උන්වහන්සේ මවන් නැතුව උන්වහන්සේට ඉන්න පුළුවන් නේද? ඇයි උන්වහන්සේ ඒක එතන මැව්වේ? ප්‍රශ්නයක් අපිට ඇති වෙන්න පුළුවන්. මම ඔබට කියන්න කැමතියි. උන්වහන්සේ එදත් කිව්වේ ඔක්කොම මවලා මේක බලාගෙන උන්වහන්සේ හිතුවා මොවුන් මගේ කැමැත්ත කරයි කියලා. නමුත් ඔවුන්ගේ අච්චර විශාල දේවල් අතෑරලා අච්චර විශාල දේවල් භුක්ති විඳින උන්වහන්සේගේ සැලැස්ම අතෑරලා අර එපා කිව්ව දෙයට අත ගැසුවා. අපිත් සමහර විට උන්වහන්සේ අපිට තියලා තියෙන සැලැස්ම අපිට දීලා තියෙන දේවල් අපේ වටපිටාව අපිට පේන්නේ නැහැ. අපේ තුලින් බලන්න මතේ පොතේ 26 වෙනි පරිච්ඡේදයේ 39 වෙනි පදේ කියනවා උන්වහන්සේ කියනවා මා කැමති ලෙස නොව ඔබ කැමති ලෙස වේවායි කියා යාඥා කළසේක. උන්වහන්සේ නිතරම තමාගේ පියාණන් වහන්සේ කැමතෙව්වා. ඔබ මං ක්‍රිස්තියානි වෙන්න පුළුවන්. මේ ලෝකෙට යේසුස් වහන්සේ අපව එහෙම නැත්නම් දෙවියන් වහන්සේ අපව නියම කරලා තියෙන්නේ අපේ කැමැත්ත සොයන්නවත් අපේ කැමැත්ත කරන්නවත් නෙවෙයි. උන්වහන්සේ මොකද අපේ කැමැත්ත අපි කරනකොට අපි යේසුස් වහන්සේව පස්සට දාලා තියෙනවා. අපිට ඒ කැමැත්ත ඇතුලේ අපි එරෙනකොට උන්වහන්සේ අපි නැවත ලං කරගන්නවා. නමුත් අපි උන්වහන්සේගේ කැමැත්ත ලෙස ක්‍රියා කරොත් උන්වහන්සේ අපේ පෙරටුව ගොස් යකඩ ගේට්ටු කඩලා රළුතන් සමතලා කරනවා. එසේ නම් ඔබ මං ක්‍රිස්තියානි දරුවෙක් ක්‍රිස්තියානි දියණියක් වෙන්න පුළුවන්, තරුණ තරුණියක් වෙන්න පුළුවන්. උන්වහන්සේගේ කැමැත්ත ඔබගේ මගේ ජීවිතේ වෙනවා නම් එතන නිසකව සමාදානය තියෙනවා. එතන තනිවීම නැහැ. එතන සාමය තියෙනවා. එතන බලාපොරොත්තුව තියෙනවා. එතන ඔබට මට සපෝට් එක තියෙනවා. නැතුව අපි උන්වහන්සේ කැමැත්ත නොව අපේ කැමැත්ත කරොත් එතන අකීකරුකම, එතන වෙන්වීම, එතන මුරණ්ඩුකම, එතන තනිවීම, එතන බලාපොරොත්තු අහිමිවීම, එතන කොන්වීම, එතන දෙවියන් වහන්සේව අහිමිවීම යන දේවල් ලං වෙනවා. මොකද අපේ කැමැත්තට විරුද්ධව එක්කෙනෙක් ඉන්නවා බලාගෙන. එයා නිතරම හොයන්නේ මේ තරුණ තරුණියන්ගේ කැමැත්ත කොහොමද හොරකම් කරන්න කියලා. වෙන දේවල් නෙමෙයි. තරුණ තරුණියන්ගේ අධ්‍යාපනය නෙමෙයි, මුදල් නෙමෙයි, දේපල නෙමෙයි, කිසි දෙයක් නෙමෙයි. කැමැත්ත. මොකද අද දැන් මේ සමාජයේ තරුණ තරුණියන්ගේ කැමැත්තට පාර ගැහුවොත් ඔවුන් සභාවෙන් වෙන් වෙන්න පුළුවන්, කිතුණු ජීවිතෙන් වෙන් වෙන්න පුළුවන්, විවිධ ලෙස ඔවුන් පීඩාවට පත් කරන්න පුළුවන්. එයා බලාගෙන ඉන්නවා තරුණ තරුණියන්ගේ කැමැත්ත පහර ගහන්න බලාගෙන ඉන්නවා. එදා නුවනේ ඒක කරා වගේ කැමැත්තට තමයි පහර ගහන්නේ. මම ඔබට මේ දවසේ කියන්න කැමති ඔබ දෙවියන් වහන්සේ කැමැත්ත සොයන්න. මන්ද බයිබලයේ කියනවා එක්තරා පුද්ගලයෙක් හැම තැනම ඔහු සමාජයේ හොඳ පුද්ගලයෙක්, හොඳ තනතුරු දරපු පුද්ගලයෙක්. නමුත් ඔහු දවසක් තීරණය කරනවා මම කැමති යේසුස් වහන්සේව දැක ගන්න කියලා. ඔහු යනවා ගිහිල්ලා ගහක් උඩට නැගිනවා. ඒ දවසේ ඔහුගේ ජීවිතේ වෙනස් වෙනවා. තව ඔබ දන්නවා අකීකරු පුත්‍ර සමහර විට අපි තුලින් බොහෝ දෙයක් කරන්න පුළුවන් වෙන්න පුළුවන් උන්වහන්සේ. නමුත් අපේ කැමැත්ත නිසා හැම දෙයක්ම අපිට අහිමි වෙන්නත් පුළුවන්. පියෙකුට පුත්‍රයන් දෙදෙනෙක් සිටියා. ඒ පුත්‍රයන් දෙදෙනාගේ එක්කෙනෙක් තමාගේ කැමැත්ත ලෙස මුදල් අරන් ගියා. අන්තිමේදී තමාගේ කැමැත්ත කෙලවර වුණේ ඌරු කොටුවේ. ඔහුට තිබ්බා හොඳ ජීවිතයක් ගත කරන්න. නමුත් ඔහු මගේ කැමැත්ත නොව කියලා ඔහු තීරණයක් කරන් ඔහු මොකද්ද කැමති වුණේ? ඔහු කැමති වුණා පියාගේ නිවසට. මම ඔබට ආරාධනා කරනවා. ඔබ අද කොහේ හිටියත් ඔබ තනි වෙලා කියලා හිතන්නේ. ඔබ නැවත පියාගේ නිවසට එන්න. මොකද ඒ සමාදානයේ තියෙනවා. උන්වහන්සේ ඔබ උදෙසා කුරුසේ පූජා වුණේ ඔබේ කැමැත්ත කරන්න නෙවෙයි. උන්වහන්සේ ඔබ උදෙසා වද විඳේ ඔබගේ මගේ කැමැත්ත කරන්න නෙවෙයි. අපේ කැමැත්ත කරනවා නම් අපි මුරණ්ඩු වෙනවා, අකීකරු වෙනවා, දෙමාපියෝගේ හිත රිද්දනවා, ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. අපි අන්තිමට තනි වෙන්න පුළුවන්. කවුරුත් නොකර සමාජය අපිට tie යාළුවෝ ඉඳී ඔක්කොම ඉඳී. නමුත් අපේ කැමැත්ත කවදා හරි අපව කසල ගොඩට ඔසවලා දායි. නමුත් යේසුස් වහන්සේ කැමති වුණ නිසා අපිව මේ කසල ගොඩින්
ඔසවගත්තා. උන්වහන්සේ කැමති උනේ නැත්තම් උන්වහන්සේ කැමති උනේ නැත්තම් පූජා වෙන්න කවුද අපිව කසල ගොඩෙන් ඔසවගන්නේ? ඒක ඔබ තීරණය කරන්න. කාගේ කැමැත්තද? ඔබගේ ජීවිතේ ඕනම තීරණයකදී දෙවි පියාණන් වහන්සේගේ කැමැත්ත කරන්න ඔබ අද ඉඳන් අදිෂ්ඨාන කරගන්න. අපි බලමු බයිබලයේ මොනවද කියන්නේ කියලා. බලන්න වචනේ කියනවා යෙසායා පොතේ 14 වෙනි පරිච්ඡේදයේ 27 වෙනි පදේ මක් නිසාද සේනාවල ස්වාමින් වහන්සේ අදහස් කළසේක? එය අවලංගු කරන්නේ කවුද? උන්වහන්සේගේ අත දිගු කර තිබේ. එය ආපසු හරවන්නේ කවුද? බලන්න උන්වහන්සේගේ කැමැත්ත කරනවා නම් ඒක සොයනවා නම් ඒකට විරුද්ධ වෙන්නේ කවුද? උන්වහන්සේ කැමති වුණා නම් ඒක අවලංගු කරන්නේ කවුද? ඔබ උන්වහන්සේගේ කැමැත්ත හොයන්නේ. යේසුස් වහන්සේ යහපත්. උන්වහන්සේ ඔබට ආදරේ සහෝදර තරුණ ඔබ තනි වෙලා කියලා හිතන්න එපා. උන්වහන්සේගේ කැමැත්තට හිස නමන්න. ඒක අපි මේ කාලේ බලන්නේ අයියෝ මට හොඳ ගයක්, හොඳ මුදලක්, හොඳ මේ හොඳ දෙයක් තියෙන්න ඕනේ කියලා. නෑ. උන්වහන්සේගේ කැමැත්ත මොනවාද? ඒක සොයන්න. මුදල් නෙමෙයි, හොඳ ගයක් නෙමෙයි, හොඳ වාහන නෙමෙයි. තරුණිය ඔබ උන්වහන්සේ කැමැත්ත වන්න. අනිත් ඒවා ඔබට දෙයි උන්වහන්සේ ඉබේම. ඉස්සලම උන්වහන්සේ කැමැත්තට හිස නමන්න. බලන්න තව කියනවා හිතෝපදේශ 19 වෙනි පරිච්ඡේදයේ 21 වෙනි පදේ මිනිසෙකුගේ සිතේ බොහෝ යෝජනා ඇත්තේ. එහෙත් ස්ථිරවන්නේ ස්වාමීන් වහන්සේගේ මන්ත්‍රය. බලන්න මිනිසෙකුගේ ඔබ කොච්චර කැමැති දේවල් තියෙනවද ඔබේ කැමැත්ත අන්තිමට ඔබ වලට අදලා දායි. උන්වහන්සේගේ දේ තමයි අන්තිමට ස්ථිර වෙන්නේ. උන්වහන්සේ ඔබ ගැන තියෙන සැලැස්ම තමයි මේ අන්තිමට ස්ථිර වෙන්නේ. නමුත් ඒ සැලැස්ම ඔබට මට පුළුවන් අපේ කැමැත්තට අපේ හිස නැමුවොත් ඒක අහිමි කරගන්න පුළුවන්. මම ඔබට කියන්නම් ඒ කැමැත්ත උන්වහන්සේගේ යෝජනා උන්වහන්සේගේ සිතේ තියෙන කැමැත්ත ඒකට කාටවත් විරුද්ධ වෙන්න බෑ. ඒ නිසා ඒකට කැමති වෙන්න. අපේ කැමැත්ත අපිව වලට ඇදලා දායි. බලන්න යෙසායා 43 වෙනි පරිච්ඡේදය 19 වෙනි පදේ කියන බලව මම මුතු දෙයක් කරන්නේ දැන් මේක හට ගන්නව ඇත නුඹලා ඒක නොදන්නවද මම කාන්තාරේ පව මාර්ගයක්ද වනහේ ගංගාද සාදන්නෙමි. බලන්න ඒ දෙවියන් වහන්සේ තමයි ඉන්නේ. උන්වහන්සේට පුළුවන් නම් මේ කිසි දෙයක් නැති පොළවේ මේ වගේ ලස්සන ලෝකයක්, ලස්සන මිනිසුන් ජීවත් වෙන ලස්සන ලෝකයක් බිහි කරන්න. ඔබගේ මගේ කිසි දෙයක් නැති වුණත් කමක් නැහැ. උන්වහන්සේගේ කැමැත්ත සෙව්වොත් උන්වහන්සේට පුළුවන් අපේ ජීවිතවල අමුතු දෙයක් කරන්න. මම ඔබට කියන්න කැමති තරුණිය ඔබ ජීවිතේ ගන්න ඕනම තීරණයක් යේසුස් වහන්සේගේ කැමැත්තට අනුව ගන්න. අද බොහෝ තරුණියන් මොනවාද තමාට පිරිමි ළමයෙක් තමාට ගැහණු ළමයෙක් දැක්කොත් ඒක තමාගේ කැමැත්ත නත්. මං කියන්න උන්වහන්සේ ඔබ ගැන තියෙන සැලැස්ම වෙනයි. පසුතැවෙන්න එපා මේ කැමැත්ත නිසා. ඒ සැලැස්මට හිස නමන්න. උන්වහන්සේ යහපත් දෙයක් ඔබගේ ජීවිතේ කරයි. බලන්න 1 තෙසලෝනික පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදේ කියනවා දෙවියන් වහන්සේගේ කැමැත්ත නම් නුඹලා ශුද්ධව සිටීමේ නුඹලා වෛශාකමින් වැළකී. බලන්න උන්වහන්සේගේ වචනේම කියනවා උන්වහන්සේ මොකටද කැමති? උන්වහන්සේ කැමති අපේ ශුද්ධ වෙන්න. ඒ කියන්නේ අපි ශුද්ධ වෙන්න අපි ඕන දෙයක් කරන්න ඕනේ. උන්වහන්සේ කැමති අපි ශුද්ධ වෙන්න. ඒ ශුද්ධකම පවත්වාගෙන යන්න ඕනකමක් කරන්න ඕන දෙයක් කරන්න අපිට පුළුවන් වෙනෝනේ. අපිරිසිදු වෙනවා නම් අපේ කැමැත්ත තුල අපේ ජීවිතේ උන්වහන්සේ අපිට දෙන ශුද්ධකම උන්වහන්සේ කල්වාරි කුරුසේ ලේ වගුරුලා අපිට ලබා දී තිබෙන ශුද්ධකම අපිරිසිදු වෙන දෙයක් කිසිම දෙයක් අපේ කැමැත්ත නිසා නොකරන්න වග බලා ගන්න. ඔබ සැමට ජේසු පිහිටයි.